යාළුවන්ට පෙන්වන්න මනස්කාන්ත දිය ඇල්ලක් පේනවා ඈතින් ඔයාලට පේනවා ඇති. උඩහට හොඳටම වහිනවා. දැන් මේ ඇහෙන සද්දෙන් ඔයාලට හිතා ගන්න පුළුවන් නේද ඇල්ලේ තරම. උඩ කවුරු හරි දෙන්නෙක් ඉන්නවා ඇල්ල බහින්න ඇවිල්ලාද කොහෙද? මේක ළඟට ගියොත් කොහොම තියෙයිද? මේකේ දැනට දෙන්නෙක් මැරලා තියෙනවා. එක්කෙනෙක් නම් වතුරේ ගිලිලා මැරුණේ, අනිත් එක්කෙනා නම් මේ සුද්දෙක් බේර ගන්න ගිහිල්ලා කොහොම හරි කොල්ලෙක්ගේ ජීවිතයක් නැති වුණා. මේකේ මේ ගොඩක් අය මේ ඇල්ල බහින්න එනවා, ගොඩක් සංචාරකයෝ. ඒ ජීවිතයක් බේරගන්න ගිහිල්ලා අපේ කොල්ලෙක්ගේ ජීවිතයක් නැති වුණා. මෙන්න මේ ඇල්ලට මේ හිර වෙලා ඔය මේ.